Easy go. Hello යාළුවනේ, ඉතින් සතුටු පිළිගන්නවා මගේ වීඩියෝ එක. ඉතින් අද ගෙනත් තියෙන්නේ ඉස්සරහින් තියෙන සුපිරි සුපිරි අප්කමින් ඉවෙන්ට් ගැන. ඉතින් මගේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් බෙල් අයිකන් එකත් ක්ලික් කරලාම දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට මොනවද මේ ඉස්සරහින් තියෙන සුපිරි සුපිරි අප්කමින් ඉවෙන්ට් කියලා බලන්න. ඉතින් ඔන්න අපිට නත්තල වෙන ඉතින් ඉමෝට් එකක් හම්බ වෙනවා. ඉතින් මේක ගැන තියෙන 24 දෙසැම්බර් වල මේක ඉතින් අපිට CRBA play කරලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඉතින් සුපිරි සුපිරි ඉමෝට් එකක්, උලන් ඉමෝට් එකක්. ඉතින් මේක ඉතින් අපිට හම්බ වෙන්නේ ෆ්‍රී තමයි. ඉතින් මං කලින් කිව්වා වගේ BRCS match play කරලා තමයි ගන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉතින් මේ ඉමෝට් එක ඩිසයින් වෙලා තියෙන්නේ. ඉතින් කැරක්ටර් මේ විදිහට බෙවුලන විදිහට තමයි, සීතලේ වෙවුලන විදිහට තමයි ඉතින් ඒක ඩිසයින් වෙලා තියෙන්නේ. ඉතින් අපි දැන් ඊළඟට එන්න තියෙන සුපිරි සුපිරි ඉවෙන්ට් එක මොකද්ද කියලා බලන්න. ඉතින් ඊළඟට එන්න තියෙන ඉතින් ආයෙ සුපිරි සුපිරි බෑක් පැක් එකක්. ඉතින් මේ බෑක් පැක් එක ඉතින් අපිට හම්බෙන්නේ ඉතින් ෆ්‍රී තමයි. ඉතින් ආයෙ සුපිරි වෙන බෑක් පැක් එක ඩිසයින් වෙලා තියෙනවා. ඉතින් ෆ්‍රී හම්බ වෙනවා කියන්නේ ඉතින් මේ බෑක් පැක් එක ෆ්‍රී හම්බ වෙනවා කියන්නේ ඉතින් ආයෙ සුපිරි මේක ඉතින් දැනට තියෙන තියෙන 27 28 දෙසැම්බර්. ඉතින් ලෑස්තිලා තියාගන්න මේක සමහර වෙලාවට ලොගින් එකට හරි නැත්තම් සමහර වෙලාවට ප්ලේ කරලා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම ඉස්සරහින් තියෙන සුපිරි සුපිරි බන්ඩල් ටිකක් තමයි ඉතින් මේ තියෙන්නේ. ඉතින් ලෑස්තිලා තියාගන්න. ඉතින් සුපිරි සුපිරි ඩිසයින් වෙලා තියෙනවා. මේක ඉතින් නිල් පාටට විහිදෙන විදිහට තමයි ඉතින් හදලා තියෙන්නේ. ඉතින් මේක හෝලි ස්පෙෂල් එකට තමයි රිටර්න් වෙනවා කියලා තියෙන්නේ. ඉතින් හරියටම දිනයක් කන්ෆර්ම් වුණා අලුත් වීඩියෝ එකකින් ඔයාලා ආයෙත් හම්බ වෙන්නම්. ඒ වගේම මේ කිට් එකත් එක්ක ඉතින් මේ කිට් එකක් තියෙනවා. ඒ වගේම ඉතින් මේ බන්ඩල් එකත් ඉතින් ඩිසයින් වෙලා තියෙන ඉතින් සුපිරි සුපිරි විදිහට. ඒ වගේම මේ බන්ඩල් එකත් එක්ක ඉතින් මෙන්න මේ බන්ඩල් එක. ඉතින් ඔයාලා මතක ඇති මේ වගේ බන්ඩල් එකක් කලින් ආවා. ඉතින් හැබැයි මේක නෙමෙයි. ඉතින් මේ බන්ඩල් එකත් එක්ක ඉතින් තව සුපිරි සුපිරි බන්ඩල් එකක් එන්න තියෙනවා. ඒ බන්ඩල් එක තමයි ඉතින් මේක. මේකත් ඉතින් අනිත් බන්ඩල් වලට සාපේක්ෂව ඉතින් ගොඩක් හොඳයි. ඒ වගේම අපි දැන් ඊළඟට එන්න තියෙන ස්පෙෂල් ඉවෙන්ට් එක මොකද්ද කියලා බලන්න. ඉතින් ඔන්න ආයෙ ඩුවෝ කැමල් ඉවෙන්ට් එක රිටර්න් වෙන්න යන්නේ. ඉතින් ඔයාලට මතක ඇති කලිනුත් මේ ඉමෝට් එක ආවා. ඉතින් ගන්න බැරි වුණ අයට ඉතින් ඔන්න අවස්ථාවක් ලැබිලා තියෙනවා. ඉතින් මේක ගන්න මේක ඉතින් ඇවිල්ලා එනවා කියලා තියෙන්නේ රාවණාදන් ස්පෙෂල් වල රිටර්න් වෙනවා කියලා තියෙන්නේ. ඉතින් මේ වගේ තමයි ඉතින් මේක ඩිසයින් වෙලා තියෙන්නේ. ඉතින් දන්නවා ඉතින් කොහොමත් ඔයාලා ගොඩක් කලින් දැන් ග්ලේම් එක ගන්න. ඉතින් මේකේ තමයි ඉතින් එන්න තියෙන්නේ. ඒ වගේ මේකත් එක්ක මේකත් එන්න තියෙනවා. ඉතින් ඒ වගේම ඉතින් ඒ ඉමෝට් එකත් එක්ක ඉතින් මේ ඉමෝට් එකත් එන්න තියෙනවා. මේ ඉමෝට් එක ඉතින් ස්ටෝර් එකේ දැනට තියෙනවා. ඉතින් අපි බලමු මේ ඉමෝට් එක ඉතින් අනිවාර්යෙන් එනවා. ඉතින් මේකේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් ඉමෝට් එකක් තමයි ඉතින් ඔයාලට ඉතින් අනිවාර්යෙන් ස්පින් කරලා තමයි ගන්න වෙන්නේ ටෝකන් වලට ගන්න වෙන්නේ. ඒ වගේම මේ ඉමෝට් වලට ඉතින් දිනක් එන දිනක් තියෙනවා. ඉතින් මං අනිවාර්යෙන් ඉතින් අලුත් වීඩියෝ එකකින් කිව්වා වගේම ඉතින් අරන් එන්න. ඉතින් ඊළඟට එන්න තියෙන සුපිරි සුපිරි ඉවෙන්ට් එක තමයි ඉතින් මේ තියෙන්නේ. ඉතින් මේකත් එනවා කියලා තියෙන රාවණ ස්පෙෂල් වලට තමයි රිටර්න් වෙනවා කියලා තියෙන්නේ. ඉතින් මේකත් ඉතින් අර කාන්තාර සීන් එකෙන් තමයි ඉතින් ඩිසයින් වෙලා තියෙන්නේ. ඉතින් ගර්ල්ස් බන්ඩල් දෙකකුයි බොයිස් බන්ඩල් දෙකකුයි ඉතින් අපිට බලා ගන්න පුළුවන්. ගර්ල්ස් බන්ඩල් දෙකක් තියෙනවා. ඒ වගේම මේ ගර්ල්ස් බන්ඩල් දෙක සුපිරි. ඒ වගේම බොයිස් බන්ඩල් දෙකක් ඉතින් කියලා වැඩක් නෑ. ඒ වගේම ගර්ල්ස් බන්ඩල් එකයි බොයිස් බන්ඩල් එකයි සුදු පාට ඩිසයින් වෙලා තියෙනවා පළවෙනි එකේ. ඒ වගේම දෙවෙනි එකේ නිකන් කළු පාට සීන් එකක් ඩිසයින් වෙලා තියෙනවා. ඉතින් ගර්ල්ස් ස්ට්‍රීමර්ස් වගේම බොයිස්ලාට ඉතින් සාධාරණ කරලා තියෙනවා මෙතනද. ඉතින් මේක ටෝකන් එක්ස්චේන්ජ් ඉවෙන්ට් එකක් විදිහටත් ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම ඉතින් මේක ස්පින් කරලත් ගන්න පුළුවන් ටෝකන් නැති අයට. ඒ වගේම ටෝකන් තියෙනවා නම් ඉතින් ඔයාලට මේක ගන්න පුළුවන්. ඉතින් අපි දැන් ඊළඟට එන්න තියෙන සුපිරි සුපිරි ඉවෙන්ට් එක මොකද්ද කියලා බලන්න. ඉතින් ඔන්න හැමෝම ආසාවෙන් බලන් හිටිය YT colours මේ ඉතින් අලුතෙන් එන්න තියෙන සුපිරි සුපිරි YT colours මේ ඉතින් එනවා. ඉතින් ලෑස්ති වෙලා තියාගෙන ඉතින් මේකට තියෙන සුපිරි ඩිසයින් වෙච්ච ඉතින් රෝල් එකක් තියෙනවා. ඉතින් මේක එන්න තියෙන ඉතින් ඒක ඉතින් එන්නේ ටෝකන් එක්ස්චේන්ජ් ඉවෙන්ට් එකක් එක්ක. ඒ කියන්නේ ටෝකන් වල එක්ස්චේන්ජ් කරන්න පුළුවන්. ඉතින් ටෝකන් වීල් එකක් විදිහට තමයි එන්නේ. ඉතින් මේක ටෝකන් නැති අය ඩයමන්ඩ් වල ස්පින් කරන්න පුළුවන්. ඉතින් එක්ස්චේන්ජ් වලට ටෝකන් තියෙන අයට ඉතින් මේක ටෝකන් වල එක්ස්චේන්ජ් කරන්න පුළුවන්. ඉතින් මේක එනවා කියලා තියෙන දැනට දෙසැම්බර් 27. ඉතින් දෙසැම්බර් 27 2026 ජනවාරි 4 එහෙම නැත්තම් එන්න පුළුවන්. ඉතින් ලෑස්ති වෙලා තියන OBB 52 update එක ඉතින් සුපිරි සුපිරි වාසියක් වෙයි. ඉතින් මේක අනිවාර්යෙන් කොහොමද දෙසැම්බර් 27 තමයි දැනට තියෙන තීන්දුව වෙලා තියෙන්නේ. නැත්තම් ඉතින් ජනවාරි වල තමයි එන්න තියෙන්නේ. ඉතින් ඊළඟට එන්න තියෙන සුපිරි සුපිරි ඉවෙන්ට් එක තමයි ඉතින් මේක තියෙන්නේ. ඉතින් මේකත් කලින් කිව්වා වගේ YT කලිසමත් එක්ක එන්න තියෙන සුපිරි සුපිරි ෆ්ලයිට් ස්කින් එක තමයි ඉතින් මේ තියෙන්නේ. ඉතින් මේක එන්න තියෙන්නේ ජනවාරි 6ත් 8ත් අතර තමයි දැන් තීන්දුව වෙලා තියෙන්නේ. ඉතින් මේකත් ඉතින් සුපිරි සුපිරි වාසියක් වෙයි. මේකත් ඉතින් ඩයමන්ඩ් වලට කරකවන්න තමයි තියෙන්නේ. ඉතින් සුපිරි සුපිරි වාසියක් වෙයි. ඒ වගේම ඉස්සරහට එන්න තියෙන සුපිරි සුපිරි ඉවෙන්ට් එක තමයි ඉතින් මිස්ටරි ෂොප් එක. ඉතින් මේ පාර මේ එන මිස්ටරි ෂොප් එක ඉතින් සුපිරි සුපිරි වාසියක් වෙයි. මොකද සුපිරි සුපිරි මේ අයිටම් ටිකක් තියෙනවා ඉතින් අපිට ගන්න. ඉතින් වාසියට වෙයි. ඉතින් ඩිස්කවුන්ට් එක එන විදිහට තමයි ඉතින් කට්ටියගේ වාසනාව. ඉතින් මේක එනවා කියලා තියෙන දෙසැම්බර් 23ත් 24ත් අතර තමයි. ඉතින් ඒ කියන්නේ හෙට අනිද්දා දිහාට තමයි ඉතින් එන්නේ. ඉතින් ලෑස්ති වෙලා තියන් යන ටොප් පාරක් එහෙම ගහලා. ඒ වගේම ඉතින් මේ පෙටත් ඉතින් ඉස්සරහට එන්න තියෙනවා. ඒ වගේම ඉතින් අපිට එන්න තියෙන සුපිරි සුපිරි. ස්කින් එක තමයි ඉතින් මේ තියෙන්නේ. මේක ඉතින් ටුක් ටුක් එහෙම නැත්නම් අර ට්‍රීවිල් එකේ ස්කින් එක තමයි ඉතින් මේ තියෙන්නේ. ඉතින් ඒ වගේම සුපිරි සුපිරි වෝල් ස්කින් එකක් තියෙනවා. ඉතින් මේ මිස්ට්‍රි ෂොප් එකේ තියෙන ලස්සන වෝල් එක මේක වෙන්නත් ඇති කියලා මට හිතෙනවා. ඉතින් මේක නෙමෙයි නම් පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. මොකද්ද මිස්ට්‍රි ෂොප් එකේ ආවේ සුපිරි සුපිරි වෝල් එක කියලා. ඒ වගේම මේ වෝල් එකත් එක්ක එන්න තියෙන සුපිරි සුපිරි බෑක් පැක් එක තමයි ඉතින් මේ තියෙන්නේ. ඉතින් අදට මගේ වීඩියෝ එක ඉවරයි. ඉතින් ආයෙත් අලුත් අප්කමින් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඉතින් මං අද ගිහින් එනවා. මගේ වීඩියෝ බලලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්න ඔයාලගේ යාළුවන්ටත් බලන්න. ඒ වගේම මගේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් බෙල් අයිකන් එකත් එක්කම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.